සුපදසක් තිබිගෙන හඳ විබෙක්ස් YouTube channel එකට. ඉතින් ඔන්න මම අද ඔයගොල්ලෝ තින Filmora tutorial එක. ඉතින් ඔයාලා දැකලා තියෙනවා WhatsApp වල පවා GIF කියන animation ක්‍රමයක් තියෙනවා. ඉතින් මේක හදන්නේ කොහොමද කියලා ඔයාලා දන්නවද? ඉතින් ඔයාලා දන්නේ නැත්නම් අද මේ වීඩියෝ එක බලන්න. අද අපි බලමු කොහොමද Filmora 11 එක පාවිච්චි කරලා ලේසියෙන්ම අපේම කියලා GIF animation එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේක හරිම ලේසි. ඔයාලට බලාගන්න පුළුවන් කරන හැටි. ඉතින් ඊට කලින් මේ channel තාම subscribe කරලා නැත්නම් දැම්ම ගිහින් පල්ලෙහා තියෙන රතුපා subscribe button එක click කරලා bell icon එකේ notification all කියලා දාගන්න. එතකොට මම දාන අලුත් videos ඔයා ගාවටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් subscribers ලා 2000ට තව subscribers ප්‍රමාණයක් අඩු. ඉතින් ඔයාලට මේ videos තවත් ඉස්සරහට බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් මේක බලන්න ඔයා තම subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe කරන්න. එතකොට මම දාන මේ වගේ අලුත් videos ඔයා ගාවටම ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැතුව අපේ වීඩියෝ එකට මම දොත් දිසානායක. හරි ඉතින් අපි බලමු කොහොමද Filmora software එකෙන් ලේසියෙන්ම GIF වීඩියෝ එකක් හදාගන්න කියලා ඇනිමේෂන් එකක් හදාගන්න කියලා. මේකට අපි සුපුරුපති අපේ Filmora software එක ඕපන් කරගන්නවා. ඉතින් ඕපන් කරගෙන ඔයාලට මෙතන තියෙනවා aspect ratio කියන එක. එතන ඔයාලට තියෙනවා wide screen කියලා තමයි තියෙන 16:9. අපි මේක දාගන්න ඕනේ Instagram කියන එකට. ඒ කියන්නේ 1:1. මේ විදිහට මේක aspect ratio එක දාගෙන create new project කියලා දෙන්න. වාට තේරුම මෙතන ක්‍රියේට් උන් නෑ කියලා වාට පුළුවන් ආයන්ඩ මෙතන මේ තියෙන ප්‍රියව් quality and display කියන එකට. ඒකට ගිහිල්ලා වාට පුළුවන් change project aspect ratio කියන එක දෙන්න. දීලා වාට බලන්න පුළුවන් ආයේ අපි හරි විදිහටම දීලා තියෙන්නේ කියලා. 1080 විදිහට මෙතන තියෙනවා. ඊළඟට තියෙන්නේ අපිට අවශ්‍ය වීඩියෝ ක්ලිප් එක මෙතෙන්ට import කරගන්න. මම මේ විදිහට import කරගත්තා. ඊළඟට මම ඒක මේ විදිහට ටයිම්ලයින් එක දාගන්න. එතකොට ඔයාගෙන් අහනවා මේක කොහොමද ඕනේ කියලා. ඒ කියන්නේ mesh to media cape project settings කියලා. ඉතින් ඔයා mesh to media දුන්නොත් මේක තියෙන original quality එකට තමයි resolution එක තමයි එන්නේ. නැත්නම් ඔයාට මෙතන cape project settings කියලා දෙන්න. ඒතර මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා මේ වගේ වීඩියෝ එකක් හදනවා. ඒ කියන්නේ GIF animation එකක් හදනවා නම් තප්පර 5කට වගේ සීමා වෙන්න ඔයාගේ ක්ලිප් එක තියාගන්න. මොකද ඒක සාමාන්‍ය අගේ තමයි තප්පර 5කට වගේ අඩුවෙන් තමයි GIF එකක් තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දැකලා ඇති ඔය WhatsApp වලටවත් වගේ දානවා GIF animations. ඉතින් ඔයාලට පේනවා මෙතන උඩින් black bars දෙකක් වගේ ඇඩ් වෙලා තියෙනවා. අපි මේකට කරන්න ඕනේ අපේ වීඩියෝ එකේ ස්කේල් එක වැඩි කරගන්නවා මේ අපේ සීක්වන්ස් එක. ඒ කියන්නේ අපේ ප්‍රොජෙක්ට් එක ෆිල් වෙන විදිහට. ඉතින් ඒකට අපි කරන්නේ වීඩියෝ එක ඩබල් ක්ලික් කරලා වීඩියෝ එක බේසික් වලට ගිහලා ට්‍රාන්ස්ෆෝර්ම් වලට ගිහිල්ලා ස්කේල් එක වැඩි කරගන්නවා මේ විදිහට. වැඩි කරගෙන වාට ඕන විදිහට ස්කේල් එක හදාගන්න පුළුවන්, පොසිෂන් කරගන්න පුළුවන්. මොකද පොඩ්ඩක් වීඩියෝ එක ප්ලේ කරලා බලමු. ඊට පස්සේ වට පේන මේක ස්ක්‍රීන් එකේ ෆුල් ස්ක්‍රීන් විදිහට ඇවිල්ලා තියෙනවා. ඉතින් මම හිතනවා මේ විදිහ ඇති කියලා. ඊට පස්සේ මේක ඕකේ දෙනවා. ඉතින් මෙතනට අපිට GIF එකකට සවුන්ඩ් ඕන වෙන්නේ නැහැ. මොකද GIF එක කවදාවත් සවුන්ඩ් නැහැ. ඉතින් අපිට පුළුවන් අපේ වීඩියෝ ක්ලිප් එකේ සවුන්ඩ් එකක් තියෙනවා නම් අපේ වීඩියෝ ක්ලිප් එක රයිට් ක්ලික් කරලා ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන detach audio කියලා තියෙනවා. control alt d එක විදිහට ඔයාලට ගන්න පුළුවන් shortcut key එක. නැත්නම් මෙතන detach audio කියලා දෙන්න. එතකොට ඔය අපේ වීඩියෝ එකයි ඔඩියෝ එකයි ලේයර් දෙකකට වැටෙනවා. ඔඩියෝ ලේයර් එකට වෙනම වැටෙනවා ඔඩියෝ එක, වීඩියෝ ලේයර් එක වීඩියෝ ලේයර් එකේ තියෙනවා. ඉතින් මේ විදිහට අපිට ඊට පස්සේ ඔඩියෝ එක සිලෙක්ට් කරලා ඩිලීට් කරගන්න පුළුවන්. ඩිලීට් කී එක ප්‍රෙස් කරලා. ඊපස්සේ ඔයාලට පේනවා අපේ GIF එක දැන් තාම ඇනිමේෂන් කරුනේ නැහැ, හැදුවේ නැහැ. දැන් අපිට තියෙන එක්ස්පෝර්ට් එකෙන් තමයි මේක GIF එකක් කරන්න තියෙන්නේ. නැත්තම් මේක ප්ලේ වෙන්නේ වීඩියෝ එකක් විදිහට. ඊට පස්සේ අපේනවා එක්ස්පෝර්ට් එකට. එක්ස්පෝර්ට් එකට ගිහලා මම මෙතන GIF කියලා නේම දීලා තියෙනවා. ඔයා මුලින්ම අපි වීඩියෝ එකක් එඩිට් කර ඉඳලා මේක එක්ස්පෝර්ට් කරනවා. ඔයාට මෙතන ලෝකල් එකේ වෙන MP4 කියලා.
MP4 එක දුන්නොත් ඔයාට වෙන්නේ සාමාන්‍ය වීඩියෝ එකක් විදිහට මේක එක්ස්පෝට් වෙන එක. තුරට බලන්න සාමාන්‍ය වීඩියෝ එක අපි වෙන්ද බලන වීඩියෝ පිතම බලාගන්න පුළුවන්ගෙන. ඉතින් වාට මේක පල්ලහට මනට පේනවා ගිෆ් කියල තියෙන. ඉතින් මේක ගිෆ් කියනට සිලෙට් කරන්න ගිෆ් කියන සිට් කර වටවන්න මේ සිටිං සලින් බලන්න ගිෆ්ද රෙසලූෂන් එක වට මෙතන හදාගන්න පුළුවන් අප කස්ටම් දීලා තියෙන්නේ FPS එක සාමන FPS 25 ඇති බිට්‍රේටම වගේ ඇති ඉරිපස් මේක ඕකේද ඒක බලලා ඉරිපස් වට තියෙන මෙතන වගේ නම සිලෙට් කරගන්න එමත මෙතන ගිෆ් කියල දින ඉරිපස් ම මෙතන එක්ස්පෝට් කියලත් දෙනවා. හරි අපේ වීඩියෝ දැන් එක්ස්පෝට් වෙලා ඉවර අපේ ගිෆ් එක එක්ස්පෝට්ල ඉවර පස් මතින් ඕපන් ෆෝල්ඩ කියල් දෙන්නද පසට බලපන මෙතන ගිෆ් එක තියෙනවා දැන් අපි ගිෆ් එක පොඩ්ඩක් ප්ලේ කරලා බලමු. ඉතින් වට පේන එක ගිෆ් එක ඇනිමේට් වෙන එක ඒකන අපි ආයි ප්ලේ කරගෙන ඔන්නේ නැවත නැවතත් එක ප්ලේ වෙනවා. ඉතින් එක තම ගිෆ් එකන ට පේනති පික්සල් පික්සල් වගේ පේන ඉතින් ගිෆ් එක සාමන විඩිය තම තියෙන්නේ. ඉතින් වට පුළුවන් ලේසියම ෆිල්මොර 11 පාවිච්චි කරලා ගිෆ් ඇනිමේෂන් එකක් හදාගන්න මේ වගේ ලේසියම. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහේ ලේසියෙන්ම ෆිල්මොර එක පාවිච්චි කරලා ගිෆ් ඇනිමේෂන් එකක් හදාගන්න. ඉතින් ඔයාලට තේරෙනවා කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේකට සවුන්ඩ් ඉෆෙක්ට් එක පාවිච්චි කරන එච්චරයි. ඒ වගේම මේක රෙසලූෂන් එක 1/1 විදිහට තමයි අපි යූස් කරන්නේ. කියන්නේ 1920 1920 හෝ 1080 1080 කියන ෆෝමැට් එක තමයි රෙසලූෂන් එක තමයි අපි මේ වීඩියෝ ක්‍රියේට් කරන්න ඇනිමේෂන් එක ක්‍රියේට් කරගන්න. ඉතින් මේ ක්‍රමයට ඔයාලට පුළුවන් ඔයාගේම වීඩියෝ කලෙක්ෂන් ඇනිමේෂන් කලෙක්ෂන් එකක් උනත් හදාගන්න තමගේ යාළුවෙක්ගේ හරි වීඩියෝස් තියෙනවා නම් ඒ එකතු කරලා ඔය විදිහට කලෙක්ෂන් එකක් හදාගන්න පුළුවන් GIF කලෙක්ෂන් එක. ඉතින් මේ වගේ දේවල් වට කරලා ඔයාලට 5 වලට උනත් GIF ඇනිමේෂන් හදලා සෙල් කරන්න හැකියාවකුත් තියෙනවා වගේ සර්විස් එක සෙල් කරන්න හැකියාවකුත් තියෙනවා. ඉතින් මං හිතන මේ ටික ඔයාලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් තව ඉස්සරහට බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ක්ලික් කරලා bell icon එක ක්ලික් කරලා notification all කියලා දාගන්න. එතකොට අලුත් ටියුටෝරියල් සීරීස් එක Filmora ටියුටෝරියල් සිංහලෙන්ම ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. එහෙනම් ඊළඟ දවසේ අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඔයාලට සුබ දවසක්. මම දිසානායක.